ආදරයකට පුළුවන් ද සමාජ සම්මතයක් වෙනස් කරන්න? රාජ්‍ය අණක් වෙනස් කරන්න? මං කිව්වොත් ඔව් පුළුවන් කියලා. සර් තෝමස් මෙඩ්ලන් ආණ්ඩුකාරවරයාටයි අපේ රොඩී කුලේ කාන්තාව ලොවීනාගෙයි ආදර කතාව හොඳම උදාහරණයක් පුතා. මහනුවර රජතුමාගේ රාජ්‍ය අණ වෙනස් කරේ ඒ ආදර කතාවෙන්. රොඩී කුලේ කින්නර කුලේ පහත් කුලේ අයට උඩුකය නිරුවත්ව ඉන්න කියන සමාජ අණ වෙනස් කරලා රොඩී කුලේ අයටත් වස්ත්‍රයක් අන්දන්න ඉඩ සැලැස්සුවේ ආදර කතාවෙන්. ආදරය, විරහව, වේදනාව, ශෘංගාරය පිරිච්ච ආදර කතාවක් ඒක. ජන සමාජයක් වෙනස් කරපු ආදර කතාවක් ඒක. මගේ හා දුව ලබන තිසරුන් වෙනත් නෙත් නොගැටිය යුතුයි. වසා ගනු ලැබ මෙයින් මතුවට රාජ අණ දැන් අහවරයි.